ශ්‍රද්ධාවන්ත පින්වතුනි, ජීවිතයේ අභියෝග කරදර ප්‍රශ්න වලට මුහුණ දීලා ඉන්න පින්වතුන් ඒවට යම් විදියකට හෝ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවෙන් පිහිටක් පිළිසරණක් විසඳුමක් ලබා ගැනීමට උපකාරයක් පිණිස මේ උපාය කුසල දහම් වැඩසටහන අපි පවත්වන්නේ ජීවිතේට මොකක් හරි විසඳුමක් ගන්න බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවකින්. දැන් මේ ටික කියවගෙන යනකොට මේ දේශනා ටික අහගෙන යනකොට ඔබට තේරෙනවා ඇති ප්‍රශ්න වලට කොච්චර උත්තර තියෙනවද කියලා. එතකොට අපි කලින් කිව්වේ ප්‍රශ්නේ යම් තාක්ද උත්තරත් ඒ තාක් තියෙනවා. මේ අපිට අදාළ උත්තරේ ගන්න බැරිකම තමයි තියෙන ප්‍රශ්නේ. අදාළ උත්තරේ අදාළ තැනට ගන්න බෑ. ඒ ගන්න බැරි නුවණ නැති නිසා. මේ නුවණ පුරුදු කරන්නේ තමන්ගේ ජීවිතයේ අභියෝග කරදර මැද්දේ අදාළ උත්තරේ අදාළ තැනට ගන්න ඕන. ඒක පුහුණු වෙන්න ඕන. ඒකට කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න ඕන. දහම් උපදේශ ලබන්න ඕන. අත්දැකීම් තියෙන අයගේ ජීවිත වලින් ආදර්ශ ගන්න ඕන. පැරණි කතා, පැරණි සිද්ධි වලින් ආදර්ශ ගන්න ඕන. එහෙම අරන් ජීවිතයට මුහුණ දෙන්න ඕන. ඒ මුහුණ දෙනකොට තමා තුළ ඇතුලේ ප්‍රශ්නයකට හරි උත්තරය හොයාගන්න පුළුවන් හැකියාව නුවණ දියුණු වෙනවා. ඒ නුවණ හොඳට දියුණු වුණාට පස්සේ යාට කියනවා ප්‍රඥාවන්තයා කියලා. අන්න එවැනි ප්‍රඥාවන්තයෙක් බුදු කෙනෙකුට මුණ ගැහුණොත්, එවැනි ප්‍රඥාවන්තයෙකුට මේ ධහම මුණ ගැහුණොත් එයා ධර්මය අවබෝධ කරනවා. අන්න ඒ පරලෝ වෙන යහපතත්, සාසනික යහපතත් දැනගෙන තමයි අපි මේ උපදේශ සාකච්ඡා කරන්නේ. හාමුදුරන් වහන්සේලා කියනකොට දැන් මිනිසුන්ගේ සමහර ප්‍රශ්නවලට ස්වාමීන් වහන්සේලා උපදෙස් දෙනකොට මෙදිහත් වෙනකොට සමහර කෙනෙක් කියන්න පුළුවන් ආමුදුරුවන්ට වෙන වැඩක් නැද්ද? කැලීට වෙලා බණ භාවනා කරගෙන ඉන්න තියෙන්නේ මේ ගිහියන්ගේ ප්‍රශ්න මොකට කතා කරනවද කියලා. අනුවන මිනිස්සුන්ට එහෙම හිතෙන්න පුළුවන්. නමුත් බුද්ධ කාලේ යම් අවස්ථාවලදී ගිහියන්ගේ ප්‍රශ්නවලට ස්වාමීන් වහන්සේලා මෙදිහත් වෙලා තියෙනවා. අන්න ඒ වාගේ මේ අපූර්ව ප්‍රශ්න විසඳීමක් ගැන තමයි අද අපි සාකච්ඡා කරන්නේ. අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ. ආනන්ද ස්වාමීන් හරි කරුණාවන්තයි. අපගේ ආනන්දයන් වහන්සේ මිනිස්සු කෙරෙහි පුදුම විදිහට සෙනෙහවන්ත වුණා. මිනිස්සු දුකෙන් පීඩාවෙන් ඉන්නවට කැමති කෙනෙක් නෙවෙයි. ඇත්තටම මිනිස්සු කෙරෙහි ඊතරම් කාරුණික තෙරුන් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේ ළඟම සිටීම කොයි තරම්නම් ශාසනික වශයෙන් යහපතක්ද මේ මනුස්ස වර්ගයාට. කියන්නේ පිහිට ලබා දෙන මුනිවරයා ළඟ පිහිට ලබා දෙන්න කැමැතිම කෙනා ඉන්නවා. ඒකට මං ඇරෙන්නේ අනිත් අයට ඒ අවස්ථාව. ඉතින් පින්වතුනි ආනන්ද ස්වාමීන් වහන්සේට යෙදුණන් රජගෙදර බණ කියන්න සිද්ධ වුණානේ කොසල් මාලිගාවේ. දවසක් කොසල් මාලිගාවේ රජුරුවන්ගේ මණිකක් නැති වෙලා. ඒක ගබඩාවෙන් ආරංචි වුණා මණික නැති වුණා කියලා. ඊට පස්සේ ඒක අමාත්‍ය මණ්ඩලයෙන් ඊට පස්සේ අන්තපුරේ හැම එක සැක කරලා හොයන්න ගත්තා. ඉතින් අනේ අර බිසෝන් වහන්සේලා ටික හරියට බය වෙලා නොකරපු වැරද්දකට අහු වෙයිද දන්නේ නැහැ කියලා බයේ ඉන්නවා. එදා ආනන්ද ස්වාමීන් වහන්සේ ධර්මයේ දේශනා කරන්න මාලිගාවට වඩිනකොට අර කට්ටිය බණ අහන්න ආව. අර මූණ වල කිසි සතුටක් නැහැ. ඊට පස්සේ බණ කියන්නේ නැතුන් ආනන්ද ස්වාමීන් වහන්සේ ඇහුවා මේ පින්වත්නි මේ උපාසිකාවනි මොකද මේ දෝමනස්යෙන් වගේ සතුටක් නැත්තේ? අනේ ස්වාමීනි බලන්නකො මේ මාලිගාවේ රජතුමාගේ මණිකක් නැති වෙලා. දැන් ඕකට එක එක්කිනා සැක කරනවා හැම තැනම හොයනවා. මොකක් වෙයිද කියලා අපි මේ බයෙන් ඉන්නේ ස්වාමීන් වහන්සේ කිව්වා. ආනන්ද ස්වාමීන් වහන්සේ කිව්වා මේ ඔයාලාද බණ ටික අහන්නකෝ. මම ඔය ප්‍රශ්නේ විසඳන්න මාත් මැදිහත් වෙන්නම් කිව්වා. දැන් බලන්න ආනන්ද ස්වාමීන් වහන්සේ අර මෝන ශෝකයෙන් ඉන්නකොට ඒ ප්‍රශ්නෙට උත්තරේ දීලා තමයි බණට යන්නේ. අන්න කරුණාව. මොකද කොච්චර බණ කිව්වත් අර ඒ වෙලාවට ඒ මිනිස්යාගේ ඉන්න පීඩනේ සන්තාපය එයාට ඒ ධර්මය ගන්න අමාරුයි. ඒ විදිහ මානසික මට්ටමකින් හිටියට පස්සේ. ඒ නිසා ආනන්ද ස්වාමීන් වහන්සේ බණ දේශනා කරන්න කලින් එයාලගේ හිතේ බය ශෝකේ දුරු කළා. එයාලට උත්තරයක් දුන්නා.
ඊට පස්සේ එදා මේ මං හිතන්නේ ආනන්ද සංසි ධර්මයේ දේශනා කළේ නැද්ද කොහෙද හරියට මතක නැහැ ඒ පොතේ විස්තරේ. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩියා රජුරුව ළඟට රජතුමනි මණිකක් නැති වුණා කියලා මේ විස්තරය. ඔව් ස්වාමීන් වහන්සේ බලන්නකෝ මේ මණිකක් නැති වෙලා නෙමේ හොයනවා කියලා. කිව්වා මටත් උපක්‍රමයක් කියලා දෙන්න පුළුවන් හොරා අල්ලන්න. කොහොමද ස්වාමීනි? මේ ඊට පස්සේ කිව්වා රජතුමනි අපිට මණික ලැබුණාම ඇතිනේ. ඊට පස්සේ කෝ අනේ ස්වාමීන් වහන්සේ මණික ලැබුණාම ඇති. ඔන්න දැන් හොරකමක් අල්ලද්දී අපි තීරණය කළ යුතු දෙයක්. කියන්නේ අපිට හොරත් ඕනින්ද බඩුත් ඕනද? එහෙම නැත්නම් නැති වෙච්ච බඩුවද ඕනන්නේ? දැන් ඕනෝක ප්‍රශ්නයක් ඈ. දැන් ඔබගේ හිතෙන් අහන්න ඔබගේ යම් දෙයක් නැති වුණොත් ඔබට ඕනේ නැති වෙච්ච දේ ලබා ගැනීමද හොරත් ඕනද? ගෙනිච්ච එකත් ඕනේද? රජ්ජුරුව ස්වාමීන් වහන්සේට කිව්වා ස්වාමීනි මට මේ මණික හම්බුනොත් ඇති. හොරු කියන අය මේ ලෝකේ හැමතැනම ඉන්නවා. නැති වෙච්ච දේ හම්බුනම ඇති කිව්වා. බලන්න හරි විසඳුම සැහැල්ලුයි. ඔයාලගේ ජීවිතේත් මේ හොරුත් එක බඩුව අල්ලන්න ගියාට පස්සේ අවසානයේ හොරත් නැහැ බඩුත් නැහැ. අර නැති වෙච්ච දේ විතරක් හොයාගන්න ගියාට පස්සේ ආඩුම තරමේ ඒක හරි Tamanට දෙන පාඩුවක් නැහැනේ. හොරාමනේ. ඉතින් කොහොමද? ඒ නිසා ප්‍රශ්න වලට උත්තර හොයද්දි බලන්න මට මේ නැති වෙච්ච දේත් හොරයි ඔක්කොම ඕනද මට නැති වෙච්ච දේ විතරක් තිබ්බොත් ඇතිද කියලා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් රජතුමනි මං කෙමක් කියන්නම් එක කරන්න හැබැයි දවස් කිහිපයක් කරන්න වෙයි. හැම කෙනාටම මේ මැටි ගුලියක් අරගෙන රජමාලිගාවේ මිදුලට ඇවිල්ලා මැටි ගුලිය ගානේ දාන්න කියන්න කිව්වා. ඔන්න හැම කෙනාම මැටි ගුලියක් අරගෙන ඇවිල්ලා මාලිගාවේ ඉන්න ඔක්කොම අර මිදුලේ එක තැනකට දානවා. හවස වෙනම කට්ටියට කිව්වා මේ මැටි ටික ඔක්කොම ටික නැවත අරන් බලන්න ඔකේ මැණික තියෙනවද කියලා. ඊට පස්සේ ඔන්න මැණික නැහැ. දෙවෙනි දවසේ නැහැ, තුන්වෙනි දවසේ නැහැ. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කිව්වා ස්වාමීනි එහෙම ලැබුණේ නැහෙනි. කිව්වා රජතුමනි ඔක අතාරින්න එපා තව කමක් තියෙනවා. ඒ තමයි රාජමාලිගාවේ වෙනම මේ වටවිච්ච තැනක තිර ඇදලා වතුර බේසමක් තියන්න. මේ ඉන්න ඔක්කොටම කියන්න උතුරු සළුව කරේ දාගෙන උතුරු සළුවෙන් කර පොරවගෙන ඇවිල්ලා අර වතුර භාජනෙන් අත හොදලා යන්න කියන්න. ඊට පස්සේ දැන් ඇත්තටම මැනික ගත්ත හොරා කල්පනා කළා මේක හරියන්නේ මේක විසඳන්න දැන් මේ ධර්ම භාණ්ඩාගාරික ආනන්දයන් වහන්සේ මෙදියත් වෙලා ඉන්නේ මේක ලේසියෙන් අතාරින්න එකක් නැහැ මේක දැම්ම නිදහස් වෙන්න ඕන කියලා එයා හිමීට සළුවේ අස්සෙන් හංගගෙන ඇවිල්ලා අත හොදනකොට භාජනෙට දැම්ම මැනික. ඊට පස්සේ රජතුමා හවස ඔක්කොම ගියාට පස්සේ භාජනය අස් කරනකොට මැනික තිබ්බා. ඉතින් රජතුමා හරියට පින් දුන්නා. රජතුමා කියනවා අනිත් අයට වෙහෙසක් නැතුව පීඩාවක් නැතුව කවුරුවත් සැක කරන්නේ නැතුව කාටවත් චෝදනා කරන්නේ නැතුව අනේ මේ මැනික ලැබිච්ච එක කොච්චර දෙයක්ද අනේ ආනන්දයන් වහන්සේ අපේ මේ ප්‍රශ්නේ විසඳුවානේ කියලා. ඒතර බලන්න ආනන්ද ස්වාමීන් වහන්සේ දැන් ඔක බුදුරජාණන් වහන්සේ දන්නේ නැද්ද? ඉතින් බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන්ට කිව්වද ආනන්ද ඔය ඔයාට මැදිහත් වෙන්න එපා ඔයා. එහෙම නැහැ. ඒ බුදුරජාණන් වහන්සේ දන්නවා ආනන්ද ස්වාමීන් වහන්සේ කරුණාවෙන් මේ කියන්නේ. අනිතගේ ප්‍රශ්නේ කාටවත් අරුබුදයකුත් නැහැ. සතුරෙක් හැදෙන්නෙත් නැහැ. ප්‍රශ්නෙත් විසඳුණා. දැන් මම මේ කියන්නේ ඔයාලා ගෙදර බඩුවක් නැති වෙනකොට ඔයාලා ගෙදර ඔක්කොටම මැටි ටිකක් දීගෙන ගේන්න කියලායි. ගේ මැද්දේ වතුර ටැංකියක් තියලා අත හොදපල්ලා කියන්න නෙවෙයි මේ. මේව ඇසුරෙන් ගන්න මොකක් හරි විසඳුමක් ජීවිතේට. සමහර ප්‍රශ්න වලට මුහුණ දෙන්න හැටි. බුදුරජාණන් වහන්සේ වදාලා ඉස්සර නුවණැතු අන් අය වෙහෙසටපත් කරන්නේ නැතුව ප්‍රශ්න විසඳලා තියෙනවා. කියනවා පින්වත් මහණෙනි අතීතයේ එක රජ කෙනෙක්ගේ බිසවුන් වහන්සේලා මේ රාජ්‍ය උයනේ පොකුණේ නානවා. එතකොට මහා අගබිසවුන් වහන්සේගේ සියලු සර්වාභරණ පොට්ටනියක දාලා 16ට බලා ගන්න දීලා බිසව නාන්න ගියා. ගහක් යට අර මේ බිසවගේ රන් ආභරණ මුතු ආභරණ
ඒ ටික තුරුල් කරගෙන අර 16 ගහකට හිතුල එනකොට 16ට නිින්ද ගියා. උයනේ හිටපු වඳුරු රංචුවකින් එක වැඳිරියක් කහෙන් හිමීට බැහැලා අර පොට්ටනියට ඇතුළට අත දාලා මේ මාලයක් අරගෙන ඇදගෙන උල් ගහ උඩට ගියා. ඒ අතට අහුවෙලා තියෙන්නේ මහ බිසෝන් වහන්සේ කරට දාන ප්‍රධාන මුත්තහාරය මුතු මාලේ. ඊට පස්සේ දැන් මේක ඇදගෙන යනකොටම වගේ 16 හැරුණා. හැල්ලා බලනකොට ආභරණ නැහැ. වටපිට බැලුවා කවුරුත් නැහැ. දැන් මේකී ආවුවේ කියලා මේකී කෑ ගැහුවා. බිසෝන් වහන්සේගේ ආභරණ හොරකම් කළා කියලා ඔන්න හොරෙක් පැන්නා කියලා. මේකී දැක්කෙත් නැහැ කවුරු. කෑ ගැහුවා. මිනිස්සු බලන්නකො කරන දේවල් ඉතින් ඒක දේවල්. ඊට පස්සේ ඔන්න රාජ්‍ය බටයෝ කලබල වෙලා එහෙන් මෙහෙන් දුවලා අරෙන්ට මෙහෙට වටේ පිට හැම තැනම කණ්ඩායම් වශයෙන් දුවන හොරා අල්ලන්න. මිනිස්සෙක් ඈත මිනිස්සෙක් අහිංසක මිනිස්සෙක්. කරදර පිට දෙයයන්ට පූජාවක් තියන්න ඕන කියලා කරදර වලින් නිදහස් වෙන්න කැලේ නුග ගහක් ගාවට ඇවිල්ලා පූජාවක් තියන්න නැතිවෙනකොටම සද්දයක් ඇහුණා. අර මිනිස්සු පන්නනවා. කෝක කියලා දුවනවා. මෙයා කල්පනා කරුවා යකෝ මං හිටියෝ තව කියලා මෙයා දිව්වා. මෙයා දුවනකොට අර රාජපුරුෂ හිතුවා මේක තමයි හොරා කියලා අල්ලගෙන අතපය ගැට ගැහුවා. ගැට ගහලා තෝ අගබිසෝන් වහන්සේගේ ආභරණේ ගන්න කෝ එක කියලා. මෙයා බය වුණා. මෙයා කිව්වා රජුරුව ළඟට ගියාම කියන්න. ඊට පස්සේ රජුරුව ළඟට ගියා. මෙයා හිතෙන් හිතුවා මම මේ කවුරු හරි ධනවත් මිනිස්සෙක් අල්ලන්න ඕන මේ වැඩේට නැත්තම් නිදහස් වෙන්න වෙන්නේ නැහැ කියලා. මෙයා උපක්‍රමයක් විදිහට කළේ රජතුමනි මම මේවා ගැන දන්නේ නැහැ. මට මහා සිටුතුමා තමයි මේක ගන්න කිව්වේ. මම මහා සිටුතුමාට දුන්නා කිව්වා. ඒකට රජුරුව බලාපල්ලා මේ මහා සිටාට මොකකින් අඩුවක් වෙලාද? මේ අපේ බිසවුන්වහන්සේගේ මුතුහාරය ගන්න තරම්. එන්න ගියාපන් ඔකට. දැන් මහසිට ඇදගෙන ආවා. මහසිටයන් කිව්වා මේ මුතුහාරය අරන් තියෙන්නේ කියලා. මහසිටා කල්පනා කළා මෙතන රජුරුවත් එක්ක අගමුල කතා කරන්න බෑ මෙතන දැන්. මම රජතුමාට හිතවත් කෙනෙක් අල්ලනවා කියලා රජතුමනි මෙහෙමයි. මට මේක ගන්න කිව්වේ මේ පුරোহিতතුමා මම පුරোহিতද දුන්නා කියලා. ඒයි යකෝ පුරোহিত උඹට මොකක් අඩුවකින් වෙලාද? උඹට පුරোহিতතුමා කල්පනා කරා මේකත් දැන් මේ වෙලාවේ අගක් මුලක් කියන්න බෑ. මං වෙන්නේ කවුරු හරි අල්ලන්න ඕන කියලා සංගීතඥයා අල්ලුවා. අල්ලගෙන වරින් ඕක කිව්වා. එයා කල්පනා කළා දැන් ඔක්කොම ටික මාව අල්ලනවා. මාත් මේවා කරන්න ඕන කියලා කිව්වා රජතුමනි. මාට මං ඉතින් ඔය විටින් විට මේ නගර සෝබනී ළඟට යනවා. මට ගෙවන්න මේ පාර මිල මුදල් මන්දු වෙලා නගර සෝබනීට දුන්නා මේ මුතුහාරය කිව්වා. ගණිකාවක් අහුණා ඒකට. ඊට පස්සේ ගණිකාව අරගෙන ආවා. ගණිකාව කිව්වා මේ මොන මුතුහාරයක්ද? මම දැක්ක මුතුහාරයකුත් නෑ. මේකෙක් මන් ළඟට ඇවිල්ලත් නෑ. දැන් බලාන යනකොට මේ සෙට් එකෙන් ඇත්ත කිව්වේ කවුද? ඇත්ත කිව්වේ ගණිකාව. අර ඔක්කොම පච්ච හැලුවේ. මේ වෙනකොට හැන්දෑ වුණා. රාජ සභාව ඉර බැහැලා යනකොට නතර වෙනවා. ඊට පස්සේ රජුරුව කිව්වා දැන් මේ නඩුව අද විභාග කරන්න අමාරුයි. රාත්‍රී වෙච්ච නිසා මේ 5 දෙනාම හිර කරන්න. අපි හෙට නඩුව විසඳමු කිව්වා. එතකොට මේ රාජ සභාවේ ප්‍රධාන අමාත්‍යවරයෙක් අපේ මහ බෝධිසත්වයෝ. මහ බෝධිසත්වයෝ කල්පනා කළා මෙච්චර රවුමක් යන්න විදිහක් නැහැ. මොකද මෙයා අල්ලගෙන තියෙන අහවල් කැලේදී. එතකොට උයනේදී ඒ කැලේට තියෙන දුර. එතකොට මෙයාට ඒක අරන් සිටුතුමාගේ ගෙදර තියෙන මාලිගාවෙන් කැලෙන් අනිත් පැත්තේ. ඒකට සිටුතුමාට මේක දෙන්න වෙලාවක් නැහැ. පුරোহিত හිටියේ වෙන කොහෙවත්. එයාට දෙන්න වෙලාවක් නැහැ. අනිවාර්යයෙන්ම මේ අය මේ පණ බේර ගන්න බොරු කියනවා. අනිවාර්යෙන් වෙලා ඇත්තේ ඕකේ උයනේ වඳුරු ඉන්නවා. වඳුරෙක් ගන්න ඇති. 16 බයට මේ කෑ ගහලා තියෙනවා. ඒ නිසා මම මේකට මැදිහත් වෙන්න ඕන කියලා පව් මේ අහිංසක මිනිස්සු ටිකක් මේ ඉර වෙලා ඉන්නවා. කියලා රජතුමාට කිව්වා රජතුමනි ඔබතුමා මේ නඩුව විසඳන්න මට බාර දෙනවා නම් මට මේක විසඳන්න පුළුවන්. බොහොම හොඳයි අමාත්‍ය මේක විසඳන්න. එහෙනම් රජතුමනි මේ 5 දෙනාම මගේ බාරයට දෙන්න කිව්වා. ඔන්න 5 දෙනාම අරන් කිව්වා එක කාමරයකට දාන්න
ඇමතිතුමා කියලා චරපුරුෂයේ දෙව්වා මේ අය මොනවද කතා වෙන්නේ කියලා මේ ඇවිල්ලා කියන්න ඕන කියලා. ඔන්න 5 දෙනා එක කාමරයකට දාලා දොර වැහුවා විතරයි. අර සිටුවරයා අල්ලගත්ත අර අහිංසක මනුස්සගේ බෙල්ලකින්. කේපිත් අක්කඩියා තෝ මට ආභරණයක් දුන්නාද? ඊට පස්සේ අනේ මහාසාර පළඳනාව කියන එක දැන් වැඳගෙන අර අහිංසක මනුස්සයා වැඳගෙන කියනවා මහාසාර පළඳනාව කියන එකක් අහලවත් නැහැ. අගබිස උන්වහන්සේ දැකලාත් නැහැ. අනේ මං අහක යන එකට මං අහුනේ. අනේ ඔබ තමුන්නාන්සේට සල්ලි තියෙනවනේ ධනිය තියෙනවනේ කොහොම හරි බේරෙයි කියලායි මං ඔබ තමුන්නාන්සේ ඇල්ලුවේ මම නම් මේවා දන්නේ මේ අහිංසකයට සමාව දෙන්න මාව බේරන්න කියලා බැගෑපත් වෙනවා. ඊට පස්සේ දැන් පුරෝහිත අහනවා ඈසිතා. දැන් මේ අහක යන එක තමුන්ටවත් හම්බෙච්ච නැති එක මට දුන්නා කියලා තමුසේ මොකද මාව ඇල්ලුවේ? ඊට පස්සේ කියනවා අනේ පුරෝහිතතුමනි ඔබතුමා රජතුමාත් එක්ක නිතර හිතවත්නේ මේ ප්‍රශ්නේ ගොඩින් බේරගනී කියලා මං ඔහෙ ඇල්ලුවේ. ඊට පස්සේ සංගීතඥයා ඇහුවා මේ පුරෝහිතතුමනි මේ මොකද අහක යන මාව ඇල්ලුවේ මේකට? ඊට පස්සේ කිව්වා දැන් අපි ඔක්කොම හිරේට වැටෙනවානේ. උඹ හිටියොත් එහෙම පොඩ්ඩක් නටලා ගයලා වයලා අපිට සතුටින් ඉන්න පුළුවන් කිව්වා. ඊට පස්සේ අර වෙසඟන ඇහුවා සංගීතඥයාගේ තමුසේ මම දැකලාත් නැහැ. මම මොකටද මේකට ඇල්ලුවේ? ඊට පස්සේ කියනවා නංගී කලබල වෙන්න එපා. අපි හිරේට වැටුණානේ ඉතින්. උඹත් හිටියට පස්සේ ඉතින් අපි කට්ටියට බොහොම සතුටින් ඉන්න පුළුවන් නේ බං කියලා. වහපිය කට කියලා එතන ඒ අය රණ්ඩු වෙනවා. එළි වෙනකල් ওই 5 දෙනා එකාට බැන බැන ඉන්නවා දැන් එළි වෙනකල්. චරපුරුෂය ගිහිල්ලා එමෙතුමාට කිව්වා. එමෙතුමා ඒකාන්තයෙන් දැනගත්තා මේවට අදාළ නැහැ කියලා. පහවදා උදේම වෙන සාමාන්‍යයෙන් පොඩි වටිනාකමක් තියෙන ආභරණ ටිකක් හදලා මුතුහර වගේ උයනෙන් වඳුරු රෑනක් අල්ලගෙන ඒ වඳුරු රෑනගේ කලේ පැලඳුවා. පලන්දනකොට පලන්දලා දැන් එයාලා උයනට අතෑරියා. දැන් උයනේ ඒ අය ඉන්න ආභරණ දාගෙන. ওই වඳුරන්ගේ තියෙනවනේ මොනවාරි අහුණාට පස්සේ ඒක අතාරින්නේ. අර වැඳිරි මුතුහරේ හංගලා තියෙන්නේ. අර වැඳිරි කල්පනා කළා දැන් මොනවද මේවා පොඩි ඒවානේ මටනේ තියෙන ආභරණේ කියලා අර ලොකු ආභරණේ අරන් එයා දාගත්තා. එයා දාගෙන අරන් අතෙන් අතට පනිනකොට අර චරපුරුෂයෝ අර වැඳිරි අල්ලගෙන ආභරණේ ගත්තා. ඇමතිතුමාට දුන්නා. ඇමතිතුමා රජතුමාට දුන්නා. රජතුමනි වෙලා තියෙන්නේ මේකයි මේ 5 දෙනා වැරදි නෑ කියලා. රාජසභාවට එනකොටම නඩුව විසඳලා ඉවරයි මේ මහ බෝධිසත්වයෝ. ඒ වෙලාවේ රජතුමා උදන් අනනවා. පුදුම සතුටටපත් වෙනවා. යුද්ධ බිමකට යන විටකදී වටින්නේම සූරවීර යෝධයින්. යුද්ධයකට යනකොට සූරවීර යෝධයින් තමයි වටින්නේ. උන්ගෙන් තමයි වැඩක් ගන්න පුළුවන්. ඒ අය තමයි යුද්ධෙ දිනන්නේ. රාජකාරී පවරන විට වටින්නේම බොරු බස් නැති ඇමතියා. රාජකාරියක් පවරනකොට වැඩේ හරියට කරන ඒ අය තමයි වටින්නේ. නිකන් අරක කරන්නම් මේක කරන්නම් කියලා පුරසාරන් දොඩන අයගෙන් රාජකාරි වලට වැඩක් නැහැ. කෑම බීම කටට රහට ලැබුණ විටදී සිහි වෙන්නේ තම ආදරවන්තයා. කෑමක් බීමක් ලැබුණාට පස්සේ එකපාරම මතක් වෙන්නේ හිත ගොඩාක් හිතවත් අය තමයි. කාරණාව මනවින් දැනගන්නට නම් පිහිට වෙන්නේ නැනතියා. හරියට යමක් තේරුම් ගන්න මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නුවණැති එක් හිටියොත්. ඉතින් රජතුමා ප්‍රීතියටපත් වුණා. බුදුරජාණන් වහන්සේ වදාළ ওই රජුරු වෙලා හිටියේ ආනන්දයන් වහන්සේ. නුවණැති ඇමතියා බුදුරජාණන් වහන්සේ. දැන් ඒ කාලෙත් මහ බෝධිසත්වයෝ මේ ප්‍රශ්නෙට හරි උත්තරේ හොයපු විදිහ බලන්නකෝ. එතකොට ওই ජාතක කතාව අයිති වෙන්නේ ප්‍රඥා පාරමිතාවට. එදා මේ ප්‍රශ්නේ විසඳපු එක ලෞතුරා සම්බුද්ධත්වයේ පිණිස පවතින ප්‍රඥාවට මුහු වුණා. ප්‍රශ්නෙට හරි උත්තරේ දීපු එක. ප්‍රඥා පාරමිතාව. ඒ නිසා සමහර මම එකයි කිව්වේ යම් ආකාරයකට බුදුරජාණන් වහන්සේ වදාළේ යම් ආකාරයකට ඒ ප්‍රශ්නේ විසඳෙයිද ඒ ආකාරයෙන් ප්‍රශ්නේ විසඳ ගන්න ඕන. උපක්‍රම සීලේව නොයේක් උපක්‍රම පාවිච්චි කළා. කොහොමද මේ ප්‍රශ්නේ විසඳෙන්නේ කියලා. ඉතින් ඒ නිසා ප්‍රශ්න දැන් අපි ළඟ තියෙන ප්‍රශ්න
බුදුරජාණන් වහන්සේ ළඟ තියෙන උත්තර. නුවණැත්තියන් ළඟ තමයි උත්තර තියෙන්නේ. ඉතින් අහනවා මේ නුවණ නැති මිනිසුන්ට නුවණ ලබලා දෙන්නේ කොහොමද කියලා. නුවණ නැති මිනිසුන්ට නුවණ ලබලා දෙන්නේ ප්‍රඥාව නැති අයට ප්‍රඥාව ලබලා දෙන්නේ මේ රහතන් වහන්සේලාගේ ධර්මය. හොඳට අහන්න ඕන. නුවණින් විමසන්න ඕන. අප්‍රමාදීව ජීවිතයට ගලප ගන්න ඕන. එතකොට නුවණ නැති අයට නුවණ එනවා. සමම්මල් සුවඳ මල් වර්ගයක් කොලේකින් එතුවාට පස්සේ කොලෙත් සුවඳ ගහන්නේ. ඒ වගේ නුවණ නැතියන් ළඟ ඉන්නකොට ඒ නුවණ එනවා. අර රෝහිණීගේ කතාවේ ගන්න අම්මා ගැංගේ මැස්ස වහනවා කියලා මෝල් ගහෙන් ගහලා රෝහිණී අම්මව මරනවනේ. ගහන්නේ මැස්සට කියලා වැදින්නේ අම්මට. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ගාථාවක් තමයි ඒ කාලේ පැවතෙන මේ මෝඩ යාළුවට වැඩිය නුවණැති සතුරා වටිනවා කියලා. මොලයක් කල්පනාවක් නැති මෝඩ පිරිසක් එක්ක ඉන්නවට වඩා නුවණැති හතුරෝ ඉන්න එක වටිනවා කියලා. ඒ නිසා ඔයාලගේ ජීවිතේ යාළුවන් අතරට නුවණ තියෙන කෙනෙක් එකතු කරගන්න. ප්‍රශ්නයක් විසඳන කෙනෙක් එකතු කරගන්න. කලබල වෙන්නේ නැතුව. බලන්නේ නුවණැත්තට පුළුවන් ඒ අනිත් අය හිතන්නේ නැති පැත්තක් දිහා බලන්න. දැන් මේ 5 දෙනාගෙන් කොහොමද කට උත්තර ගන්න කියලානේ අනිත් අය දැන් ප්ලෑන් කරන්නේ. අර අයගේ නම ගම මහ බෝධිසත්ව වෙන දිශාවක් බැලුවේ. නුවණැත්තාට අමුතු දිශාවක් පේනවා. අනිත් එක තමයි මම මේකෙන් තේරුම් ගත්ත කාරණාව. ඒ නුවණැත්තාට නුවණ කියන එක දිවසක් වගේ. ඒ කියන්නේ ඒ දේ ඇහෙන් දකින්න නැතුව ඒ ඇහෙන් දකින විදිහටම තේරුම් ගන්න පුළුවන්. නුවණ කියන්නේ එහෙම එකක්. ඉතින් නුවණැත්තාගේ ස්වභාවය එයා දිවස වගේ ඒක කියන්නේ. ඒක තමයි යාගේ කල්පනාව අනුමානය. ඉතින් උපක්‍රම ඒ නිසා ජීවිතේ දැන් මේ උපාය කුසල දහම් වැඩසටහන ආරම්භ කරන්නම හේතුව ඕක. ඒ කියන්නේ මම බැලුවා මේ ජාතක කතා කියවද්දි බුදුරජාණන් වහන්සේ පින්වත් මහණෙනි සංසාරේ මම මේ විදිහට ප්‍රඥාව පිරුවා. මේ විදිහට ප්‍රඥාව පිරුවා. මේ විදිහට ප්‍රඥාව පිරුවා කියලා ප්‍රඥා පාරමිතාව දේශනා කරද්දී මම බැලුවා මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ පුරලා තියෙන ප්‍රඥාව භාවනා කළාද විදර්ශනා කරලාද එහෙම නැත්නම් මොකද්ද කළා තියෙන්නේ මේ ප්‍රඥාව ගැන තියෙන හැම ජාතක කතාවකම තියෙන්නේ ප්‍රශ්නයකට නිවැරදි උත්තරේ හෙවීම අභියෝගයකට මුහුණ දීම දැන් අර විදුර පඬිත ඒකේ විදුර පඬිතුමා ළඟට එනවනේ මිනිස්සෙක් ඒ මිනිස්සයා ඈත ගමකට අග්ගලා අරන් මල්ලේ දාගෙන ගිහිල්ලා මේ ඊට පස්සේ අග්ගලා ටිකක් කාලා එතන අයිනක බුදියාගෙන ඉන්නවා. ඊට පස්සේ ওই අග්ගලා මල්ලට පැණි සුවඳට මේ සර්පෙ රිංගනවා. ඉතින් මේ මිනිස්සයා දන්නේ මේ මිනිස්සයා අග්ගලා කට වහගෙන කරේ එල්ලගෙන දැන් යනවා. යනකොට රුක් දෙවියෙක් මේක දැකලා කිව්වා ගෙදර ගියොත් අඹුනසි මඟ සිටියොත් ඕවනසි කියලා. දැන් ගෙදර ගිය ගමන් මොනවද මුන්ද ගෙනාවේ කියලා බවලතාව කොට අත දානවා. එතකොට සර්පයා ගන්නවා. මඟ ඉඳලා බඩගිනි වෙලා ඉතුරු අග්ගලා ටික කන්න ඕන කියලා මඟ නතර වෙලා අග්ගලා කන්න ගියොත් මේ මිනිහයාට ගන්නවා. දැන් මේ මිනිහයාට ගෙදර යන්නත් බෑ මඟ ඉන්නත් බෑ. ගෙදර ගියොත් අඹුනසි මඟ හිටියොත් ඕවනසි. ඊට පස්සේ දැන් මේ අනේ මගේ ජීවිතේ ප්‍රශ්න වලට උත්තරයක් දෙන්නේ කවුද? ඉතින් විදුර පඬිතුමා ළඟට ගියා. ඉතින් විදුර පඬිතුමා කියනවා මේ එයාගෙන් විස්තරය ඇහුවා. අහලා අර නුවණේ ස්වභාවයකනේ දිවසක් තියනවා වගේ දැක්කා වගේ තේරුම් ගන්න පුළුවන්. නුවණ කියන්නේ එහෙම එකක්. ඔය මේ මොලේ තියෙන අය කියන තක්කේට මං කියන්නම් උනේ මේක නේද කියලා. හරියට මෙහෙම නෙවෙයි. ඒ නුවණ කියන්නේ ආශ්චර්ය දෙයක්. ඊට පස්සේ විදුර පඬිතුමා දැක්කා වගේම කිව්වා උඹ අග්ගලා කනකොට ඔය එකට සර්පෙක් ගිහිල්ලා ඇති. අනිවාර්යයෙන් මොකද දිගෑරපන් දැන් කියලා කිව්වා. ඊට පස්සේ එළියට දාලා මේ මල්ල දිගාරිනකොට මෙන්න ණයා පෙනේ පුප්පගෙන ආවා. ඒක හරියට උත්තරේ දෙන්නවා. දැන් ඕකේ ණයෙක් කියනවා දිගෑරපන් කියනොත් හිටියේ නැත්තම්. එහෙම නෙවෙයි හරියට දැනගෙනමයි කියන්නේ. නුවණ කියන්නේ ආශ්චර්ය දෙයක්. ඒකට මේ මිනිස්යාගේ ප්‍රශ්නේ විසඳපු විදිහ ඒ ප්‍රශ්නේ විසඳුණා.
තමන්ට ලෞතුරා සම්බුද්ධත්වයට ප්‍රඥා පාරමිතා වුණා. දැන් මේ මුතුහර හම්බ වෙච්ච එක ඒ පොඩි ප්‍රශ්නයක් ඉතින්. ඒක විසඳුවා. නමුත් මේ විසඳපු එක සංසාරයට ලොකු ප්‍රඥා පාරමිතාවක් වුණා. මේ මිනිස්සෙක්ගේ ප්‍රශ්නයකට උත්තරයක් දෙනවා කියන එක. ඒ ගින්නකට සැනසෙල්ලක් දෙනවා කියන එක. මේ මිනිස්යන්ට පිහිට වෙනවා කියලා කියන එක අපතේ යන එකක් නෙවෙයි. අපතේ යන එකක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේට මහා පුරුෂ ලක්ෂණයක් පිටලා තියෙනවා. ඒකේ පුණ්‍ය විපාකේ තමයි මිනිස්යන්ගේ කරදරවලදී පිහිට වුණා. බය තැති ගැනීම වලදී බය තැති ගැනීම දුරු කළා. ඒ නිසා මහා පුරුෂ ලක්ෂණයක් පහළ වුණා. ඒ මහා පුරුෂ ලක්ෂණේ විපාක විදියට බුදුරජාණන් වහන්සේට මේ බොහෝ දිනාට ධර්මයේ දේශනා කරමින් පිහිට වෙන්න මහා පුණ්‍ය ශක්තිය පිහිටියා. ඒ නිසා මේ මිනිසු කරදර දුක්ඛං කටළු වලට පත් වෙනකොට දැක්කේ නෑ වගේ අහක බලාගෙන ඉන්න එපා. ඒ අදාළ විසඳුමක් Tamanට දෙන්න පුළුවන් නම් ඒ විසඳුම දෙන්න වෙනවා. දැන් රජතුමා නඩුව විසඳද්දි පැත්තකට වෙලා ඇමතිතුමා බලාගෙන හිටියා. ඊට පස්සේ අදාළ වෙලාවට උත්තරය දුන්නා. මේවට මම මේකට ඉදිරිපත් විය යුතුද නැද්ද කියන එක තමන් ඒ වෙලාවට තීරණය කරන්න සුදුසු කාලේ. ඉතින් ඒ වෙලාවට යම්කිසි කැපකිරීමක් යම්කිසි කරදරයක් බාධාවක් පීඩනයකට විසඳන්න යන කෙනාපත් වේවි. නමුත් ඒක මේ ප්‍රශ්නේ විසඳන එක සුළුපටු දෙයක් නෙවෙයි. නිසා තමන්ගේ ළමයින්ගේ ප්‍රශ්නවලදී ස්වාමියාගේ ප්‍රශ්නවලදී ආයතනයේ ප්‍රශ්නවලදී සමාජයේ ප්‍රශ්නවලදී සමිති සමාගම් වල ප්‍රශ්නවලදී ඒ වගේ දින් ඔයාලට ඒව විසඳන්න ඔයාලා ගන්න කැපවීම වෙහෙස ඒක අපතේ යන දෙයක් කියලා හිතන්න එපා. හැබැයි විසඳනකොට මතක තියාගන්න අවුල් හදන විදියට නෙමෙයි විසඳන්නේ. සත්පුරුෂයාගේ ප්‍රශ්න විසඳිලා තියෙන්නේ අවුල් හැදෙන විදියට නෙවෙයි. සත්පුරුෂයාට ඕනේ ප්‍රශ්නේ විසඳන්නයි. තවත් එක්කෙනෙක් හිර කරන්න නෙමෙයි වමනාව තියෙන්නේ. ඒ නිසා ඔයාලගේ ජීවිතේ ප්‍රශ්න විසඳීමේදී අර අනුන්ට හානියක් නොවන විදිහට ඒ අදාළ ප්‍රශ්නෙට උත්තරේ හෙව්වනම් හරි. දැන් ඒ රජතුමාට ඕන උනේ මැණික විතරයි. ඉතින් හොරෙක් නැතුව මම ගානට මැණික හොයාගත්තා. ඒ නිසා මේක මම ඔබට විස්තර කරලා දෙන්නේ ආදර්ශයක් ගැනීම පිණිස. ඊළඟට ජීවිතේ ප්‍රශ්න කරදර වලදී ඒවට උත්තර සෙවීම සහ අන් අයට උත්තරයක් ලබා දීම අපතේ යන දෙයක් නෙවෙයි. ඒක තමන්ගේ ප්‍රඥාව මේරීම පිණිස උපකාර වෙනවා. ප්‍රඥාව මේරුවොත් ආනිසංසය මොකද්ද? බුදුරජාන් වහන්සේ සොයන්නේ පඤ්ඤාවන්තස්ස අයං ධම්මෝ නායං ධම්මෝ දුප්පඤ්ඤාස. මේ ධර්මී ප්‍රඥාවන්තයාටයි. එයා ප්‍රඥාව තියෙන කෙනාට මේ ධර්මය අහුවනම් මෙච්චර ගොඩාක් අතපත ගා ඉන්න දෙයක් නෑ අවබෝධ කරගන්න. අපිට මේ තියෙන ප්‍රඥාවේ දුර්වලතාවය. ඉතින් ඒ නිසා පින්වතුනි අපිට ජීවිතයේ අභියෝග කරදර ජය ගන්න වාසනාව ලැබේවා කියලා සිත ප්‍රාර්ථනා කරනවා.